හලෝ ආයුබෝ වේවා කියලා ඉතින් වෙනද වගේම ඔබ සියලු දෙනා මගේ YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ YouTube නාලිකාව තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මගේ YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. මොකද ඔයාලට වැදගත් වෙන වීඩියෝස් ගොඩක් ඉස්සරහට ගේන්න මම බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් අද මම මගේ YouTube එකෙන් ගෙනාවේ ඕනම වයසක කෙනෙක්ට, ඕනම අවුරුදු 60 75 වුණත්, ඕනම අවුරුදු 10 12 වගේ වුණත්, ඕනම වයසක කෙනෙකුට ගෙදර ඉඳන් දවසට විනාඩි 10ක් 20ක් වගේ වැය කරලා මාසෙට ලක්ෂ දෙකක් තුනක් වුණත් හොයන්න පුළුවන් ආදායමක් ගන්න පුළුවන්. මේක 100%ක් විශ්වාසවන්තනීය, ස්කෑම් වෙන්නේ නෑ මේක කවදාවත්. 100%ක් විශ්වාසවන්තනීයව ලංකාවේ වගේම ලෝකයේ ආයතනයක වැඩ කරලා ඔබට මාසෙකට ලොකු ආදායමකට යන්න පුළුවන්. ඉතින් මම මේ කියන විදිහට වැඩ කරගෙන ගියොත් ඉතින් මේක ඕනම වයසක කෙනෙකුට ඕනම ටයිම් එක කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක පාර්ට් ටයිම් ජොබ් එකක් විදිහට වුණත් කරන්න පුළුවන්. ඉතින් මගේ YouTube නාලිකාව තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් අද මං කියන්න යන්නේ මේ දරාස් එක හරහා මුදල් උපයන විදිය ගැන. ඉතින් මේ දරාස් එකේ ඔයාලට කිසිම දෙයක් ඔයාලට දරාස් එකට දෙන්නවත්, කිසිම දෙයක් ඔයාලා දරාස් එකෙන් ගන්නවත් ඕනේ නෑ දරාස් එක හරහා මුදල් උපයන්න. ඉතින් කවුරුත් දන්නවද දන්නේ නෑ මේක ගැන. ඉතින් මේක ගැන සමහර වීඩියෝස් දාලා තිබ්බා. ඉතින් මේක ගොඩක් ලොකු සාර්ථක ආදායමක් සහ මේක ගැන වැඩි කට්ටිය දන්නේ නෑ. ඉතින් මේකෙන් ඔයාලා දරාස් එකෙන් කවදාවත් කිසිම දෙයක් ඕඩර් කරන්නවත් ඕනේ නෑ සහ කවදාවත් දරාස් එකට කිසිම දෙයක් ගෙවන්නවත් ඕනේ නෑ සහ කිසිම දෙයක් දෙන්නවත් ඕනේ නෑ මේ දරාස් එක හරහා මුදල් උපයන්න. ඉතින් ඔයාලා අතේ දැනටමත් දරාස් ඇප් එක තියෙනවා නම් ඔයාලට පුළුවන් මම මේ කියන විදිහට කරන්න සහ දරාස් ඇප් එක නැති කෙනෙක්ට පුළුවන් දරාස් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා මම මේක දැන් කියලා දෙන මුලින් ඉඳන්ම මම මේක කියලා දෙනවා කොහොමද කරන්න කියලා. ඉතින් මුලින් ඉඳන්ම කරගෙන යන්න. ඉතින් මේකේ දරාස් එකකින් මේ මුදල් උපයන්න ඔයාලට කිසිම විදිහකින් කිසිම ඉංග්‍රීසි දැනුමක් සහ කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ මේකේ මුදල් උපයන්න ඔයාලට. හරිද? සහ මේකෙන් කිසිම මහන්සියක් දරන්න ඕනේ නෑ. උපරිම විනාඩි 10ක් වගේ යයි දවසට. ඉතින් ඔයාලට චුට්ටක් මහන්සි වෙන්න ඕන මේ ඇකවුන්ට් එක හදාගන්න විතරයි. ඉතින් ඔයාලා දරාස් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙනවා නම් ඔයාලා දරාස් ඇකවුන්ට් එක හදලා නැත්තම් ඇකවුන්ට් එක හදලා තියෙන කෙනෙක් නම් චුට්ටක් ඉස්සරහට ගිහින් ස්කිප් කරලා වීඩියෝ එක බලන්න. ඉතින් දරාස් ඇකවුන්ට් එක හදලා නැති කෙනෙක් නම් මුලින් ඉඳන්ම ඇකවුන්ට් එක හදන විදියත් මම මේකෙන් කියලා දෙනවා. ඉතින් මේ ලොගින් now කියන එක ෆෝන් එකෙන් ඔයාලා ඉන්නවා නම් ඔයාලට පුළුවන් මේ ලොගින් now කියන එක උඩ ටච් කරලා ඔයාලට මේකේ ලොගින් වෙන්න. ඉතින් මම මේකේ ලොගින් වෙත් Google දෙනවා. ඉතින් ඔයාලට මෙතන ඇග්‍රි කියන එක ටච් කරලා ඇග්‍රි කියන එක දීලා Google account එකේ ලොග් වෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට මොබයිල් නම්බර් එකක් දීලා මොබයිල් නම්බර් එක මුනේ නම්බර් එකමුත් ජොයින් වෙන්න පුළුවන්. ඉතින් මම මෙතන Google account එක දුන්නාම මගේ Google account එක පෙන්වනවා. ඉතින් මම මේ විදිහට මගේ Google account එකෙන් මේ විදිහට ලොග් වෙනවා. ඉතින් මෙහෙම ලොග් වුණාම අපිට ඉස්සරහට වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේකේ පුංචි පුංචි වැඩ ටිකක් විතරයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතන account කියන සෙක්ෂන් එකට යන්න. හරිද? ඔයාලට බලන්න පුළුවන් මෙතන account කියන මේ තියෙන account කියන එකක් තියෙන යට ඔයාලට පුළුවන් මෙතන account කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මේකෙන් කිසිම ඕඩර් එකක්වත් දාන්න ඕනේ නෑ. මං කලින් කිව්වා වගේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට account කියන තැනට ඇවිල්ලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් my affiliate කියලා එකක් තියෙන මේ විදිහට. ඉතින් ඒක උඩ ටච් කරන්න. එතකොට ඔයාලට ඔයාගේ විස්තර ටිකක් මෙතන දෙන්න ඒවි. ඉතින් ඔයාලා ඔයාලගේ නම මෙතෙන්ට දෙන්න. ඉතින් මගේ නම මේ විදිහට ඔයාලගේ Gmail account එකේ තියෙන නම සමහර විට ඔටෝ වැටිලා තියෙයි. ඉතින් මම මෙතෙන්ට මගේ නම ඒ විදිහටම නම තියෙනවා සහ ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක මෙතෙන්ට දෙන්න ඕන. මේ මෙතන තියෙන ෆෝන් නම්බර් එක, ෆෝන් නම්බර් කියන තැනට ඔයාගේ ෆෝන් නම්බර් එක දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලගේ Gmail එක මෙතෙන්ට දෙන්න ඕන. මගේ Gmail එක ඔටෝ සිලෙක්ට් වෙලා තියෙන නිසා එහෙම වැටිලා තියෙනවා සහ මෙතෙන්ට ඔයාලගේ Gmail එකට කෝඩ් එකක් ඒවි. ඉතින් මගේ මේ විදිහට මේ මගේ නම්බර් එක මම මෙතන ටයිප් කරගන්නවා. ඉතින් නම්බර් එක දුන්නාමත් ඔයාලට නම්බර් එකටත් සමහර විට කෝඩ් එකක් ඒවි. ඉතින් මෙතන මේ ටික සෙට් කරලා මෙතන join us now කියන එක විතර දෙන්න යන්නේ. මම මේක ගොඩක් කියලා දෙන්නේ නැහැ. මොකද මේක පොඩි පොඩි දේවල් ටිකක් විතරයි තියෙන්නේ. ඔයාගේ නම දීලා ඊට පස්සේ නම්බර් එක දීලා නම්බර් එකට වෙරිෆිකේෂන් එක කෝඩ් එකක් ඊට පස්සේ මෙතන Gmail එක ටයිප් කරගන්න. ඊට පස්සේ මෙතන email එකට කෝඩ් එකක් එවනවා. ඔයාලගේ ෆෝන් එකේ email එකට ඔයාලා දීලා ටයිප් කරලා තියෙන email එකට කෝඩ් එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ email එකේ කෝඩ් එකත් මෙතනට ටයිප් කරලා මෙතන join us now කියන එක ක්ලික් කරන්න. හරිද? ඒ ටික මං දැන් කරන්න යන්නේ නෑ. මොකද ගොඩක් වෙලා යන නිසා මං කැමති නෑ ඔයාලව ගොඩක් වීඩියෝ එකේ රඳවලා තියාගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අන්න ඒ ඇකවුන්ට් එක හදලා, එච්චරයි ඇකවුන්ට් එක හදලා මම මේ දැන් කියන වැඩ ටික කරන්න විතරයි තියෙන්නේ. හරිද? ඉතින් ඔයාලගේ Facebook තියෙනවා, සමහර විට ඔයාලට YouTube channel තියෙන්න පුළුවන්, සමහර විට ඔයාලට WhatsApp group තියෙන්න පුළුවන්, සමහර විට ඔයාලා දන්න අඳුරන කට්ටිය වැඩියෙන් ඉන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට ඩරාස් එකේ තියෙන අයිටම් මේ දැන් ඔයාලට මේක ගොඩක් වටින්නේ මං නත්තල් කාලටත් මේක ගැන වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් මේක ගොඩක් වටින්නේ නත්තල් සහ මේක නිකන් අවුරුදු කාල නිකන් සීසන් කාල වලට තමයි. මොකද දන්නවද මේකේ ගොඩක් ඔෆර්ස් යනවා ඒ ඒ කාල වලට. හරිද? ඔයාලට පුළුවන් මේ ඇකවුන්ට් මේ මෙන්න මේ වගේ තියෙන ලින්ක් එක හරහා ඔයාලගේ කෙනෙක්ට ඔයාලා දන්න කෙනෙක්ට ඔයාලගේ සෝෂල් මීඩියා ඇකවුන්ට් එකක් හරහා මොකක් හරි එක හරහා WhatsApp group එකක් හරි හරහා ඔයාලගේ එක මේ කට්ටියකට මේ ඇකවුන්ට් මේ භාණ්ඩයක් ගන්න සලස්සලා 10%ක් 8%ක් අතර වගේ කමිෂන් එකක් ඔයාලගේ බැංක් එකටම ගන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මම එකක් ගිහිල්ලා පෙන්නන්නම්. මෙතන තියෙනවා හෙයාර් ඩ්‍රයර් එකක් තියෙනවා. හරිද? කොම්බෝ පැක් එකක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන බලා ගන්න පුළුවන් යටින් මෙන්න මේ විදිහට මෙන්න මේ භාණ්ඩයක් උඩ ටච් කරලා මෙතන යටින් බලන්න පුළුවන් මෙතන ෂෙයා අයිකන් එකක් තියෙනවා. ඉතින් ඔයාලට ෂෙයා අයිකන් එක ටච් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කොපි ලින්ක් එකක් කොපි කරගන්න තියෙනවා. හරිද? ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලගේ ඔයාලා මෙතන තියෙන ඔයාලගේ Facebook එකේ ෂෙයා කරන්න පුළුවන්, ඔයාලගේ WhatsApp එකේ ඕන එකකින් ෂෙයා කරන්න පුළුවන්. හරිද? ඔයාලට පුළුවන් මෙන්න මේ ලින්ක් එක කොපි කරලා මේ ලින්ක් එක හරහා ඔයාගේ මෙන්න මේ දරස් එකේ තියෙන භාණ්ඩය ගන්න සලස්සලා ඔයාලට මෙන්න මේ වගේ කමිෂන් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට බලන්න පුළුවන් මෙතන භාණ්ඩයේ මිල රුපියල් 999ක් වෙන්නේ. ඔයාලට මේ භාණ්ඩය ඔයාලගේ ලින්ක් එක හරහා වෙන කෙනෙක්ට ගන්න සැලැස්සුවොත් රුපියල් 65ක වගේ කමිෂන් එකක් ලබා ගන්න පුළුවන් මේ එක භාණ්ඩයක් විකුණලා. ඉතින් ඔයාලට කිසිම මහන්සියක් වෙන්න නෑ. ඉතින් ඔයාලට වෙන්න තියෙන ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඇකවුන්ට් එක මං කියපු විදිහට හදාගෙන මෙන්න මේ ලින්ක් එක කොපි කරලා ඔයාගේ සෝෂල් මීඩියා ඇකවුන්ට් වල හරහා ෂෙයා කරන්න විතරයි ඔයාලට පුළුවන්. ඉතින් අඩු මිලට මෙන්න මෙහෙම ගන්න පුළුවන් ඩරාස් එකෙන් තියෙනවා කියලා පෝස්ට් හදලා Facebook එකේ, YouTube එකේ, WhatsApp group වල, Telegram group වල වගේ ෂෙයා කරන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ දන්න යාළුවන්ට හරි මොන හරි භාණ්ඩයක් දරාස් එකෙන් ගන්න යනවා නම් ඉතින් ඔයාලට පුළුවන් ඒ ලින්ක් එක ෂෙයා ඒ භාණ්ඩයට අදාළ ලින්ක් එක කොපි කරලා ඒ යාළුවාට දෙන්න මෙන්න මේ ලින්ක් එකෙන් ගිහිල්ලා ගන්න ඔයාලට ඔෆර් එකක් ලැබේවි කියලා වගේ දේවල් කියලා ඔයාලට මෙන්න මේ එයා භාණ්ඩය ගත්තාම ඔයාලට මෙන්න මේ රුපියල් 65ක වගේ කමිෂන් එක ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මං තව පෙන්නනවා මීට වඩා ලොකු කමිෂන් ගන්න පුළුවන් ඔයාලට මේකට සර්ච් කරන්න පුළුවන් ඔයාලට ෆෝන් කියලා සර්ච් කරන්න පුළුවන්. ඒතර ෆෝන් කියලා ෆෝන් වලින් ඔහෙම ඔයාලට රුපියල් ලොකු ගණන් කමිෂන් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට බලන්න පුළුවන් මෙතන ෆෝන්ස් මෙතන තියෙනවා රුපියල් 9000ට මෙතන ෆෝන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ 9000 ෆෝන් එක ගැනත් මං ඉස්සරහට වීඩියෝ එකක් ගේන්නම් කියලා හිතන් හිටියේ. ඔයාලට මේ රුපියල් 9000ක් දීලා මෙන්න මේ ෆෝන් එක ලබා ගන්න ඕන නම් මං යට ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලට රුපියල් 9999කට මෙන්න මේ Vivo phone එක මිලදී ගන්න පුළුවන් මේ දරාස් එක හරහා. ඉතින් මං ඒකෙත් ඔයාලට ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලට ඉතින් මෙන්න මේ විදිහට යට තියෙන මෙන්න මේ අයිටම් එක අදාළ අයිටම් එක උඩ මෙන්න මේ යට තියෙන ෂෙයා අයිකන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙතනින් ලින්ක් එක කොපි කරන්න. ලින්ක් එක කොපි කරගත්තාම මෙතන ඔයාලට බලන්න පුළුවන් ඒ මේ භාණ්ඩය මත මේ ෆෝන් එක විකුණුවොත් ඔයාලට රුපියල් කීයක කමිෂන් එකක් එනවද කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් රුපියල් 500කට ආසන්න කමිෂන් එකක් එනවා මේ රුපියල් 10000 ෆෝන් එක වෙන කෙනෙක්ට ඔයාගේ ලින්ක් එක හරහා ගන්න සැලැස්සුවොත්. ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එක ගන්න කැමති නම් ඔයාලට පුළුවන් මගේ යට ලින්ක් එක දාලා තියන්න. ඒ ලින්ක් එකෙන් ගිහලා මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ තව සීසන් කාලෙට අදාළ දේවල් ඔයාලට පුළුවන් මේකේ සර්ච් කරලා ඒවා ඔයාලගේ සෝෂල් මීඩියා ඇකවුන්ට් හරහා සෙල් කරලා ලොකු ආදායමකට මාසෙකට යන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මෙතන ලැප්ටොප් එකත් රුපියල් 75000කට දෙනවා. ඉතින් අපි බලමු මේක සේල් කරොත් අපිට කීයක් කමිෂන් එකක් හම්බ වෙනවද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ මේක අපේ ලින්ක් එක හරහා මෙතන මෙතනින් කොපි කරලා මෙන්න මේ ලින්ක් එක හරහා කවුරු හරි බයි මේ කෙනෙක් මිලදී ගත්තොත් මේ ලැප්ටොප් එක ඔයාලට රුපියල් 3775ක වගේ මුදලක් ඔයාලට ඔයාලගේ බැංක් එකටම ලබා ගන්න පුළුවන්. ඉතින් මං ඉස්සරහට ගියේ නම් මේකේ කොහොමද බැංකුවටම විත්ඩ්‍රෝ ගන්න කියලා. ඉතින් මේක තමයි මේ අද වීඩියෝ එක. ඉතින් ඔයාලට මේක හරහා සරලව නිකන් ඕනම කෙනෙක්ට ඕනම වයසක කෙනෙක්ට කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නෑ මේ වැඩේ කරන්න. ඉතින් මං හිතනවා මේක සාර්ථක ක්‍රමයක් වේවි කියලා. ඉතින් ඔයාලට මේක සීසන් කාලයකට තමයි ගොඩක්ම වටින්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකේ නත්තල් කාලේට එහෙම ඔයාලට ගන්න පුළුවන්. මෙතන ක්‍රිස්මස් කියලා ගහන්න පුළුවන්. ක්‍රිස්මස් කියලා ගහපුවම ඔයාලට බලා ගන්න පුළුවන් වේවි. ඒකේ තියෙන ක්‍රිස්මස් ඩෙකරේෂන්, ක්‍රිස්මස් ට්‍රීස් එහෙම තියෙන ඉතින් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේවා ඔයාලගේ සෝෂල් මීඩියා හරහා ඇකවුන්ට් හරහා සේල් කරලා ඔයාලට ආදායමක් ගන්න පුළුවන්. ඉතින් මේ බලන්න පුළුවන් ඔයාලට මෙන්න මේක සේල් කරොත් රුපියල් 27ක වගේ මුදලක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේවා ගොඩක් ක්‍රිස්මස් කාලේට සේල් වෙනවා. 1000 2000 වුණත් ඔයාලගේ ලින්ක් එකෙන් කට්ටිය ඇවිල්ලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ක්‍රිස්මස් ඩෙකරේෂන් මේ විදිහට විකුණලා ගොඩක් ආදායමකට යන්න පුළුවන්. ඉතින් ඔයාලට මේවා විතරක් නෙමෙයි ඔයාලට ඕනම දෙයක් මේ විදිහට තියෙන ලින්ක් එක ෂෙයා කරලා ඔයාලගේ ලින්ක් එකෙන් වෙන කෙනෙක්ට ඒ භාණ්ඩය ගන්න සලස්සලා ලොකු ආදායමකට යන්න පුළුවන්. ඉතින් මං හිතනවා මේක ගොඩක් වටින වීඩියෝ එකක් වේවි කියලා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං අදට මේ වීඩියෝ එක ඉවර කරනවා..